Hello everyone, welcome to another video. අද වීඩියෝ එකදී අපි කතා කරන්නේ post study work visa සම්බන්ධව. ගොඩක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි UK වල අපිට post study work visa කියලා එකක් හම්බෙනවද කියලා. මේ ප්‍රශ්නේ අවුරුද්දකට කලින් විතර මගෙන් ඇහුණා නම් මම කියන්නේ UK වල post study work visa scheme එකක් නැහැ කියලා. මොකද ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල අපි දන්නවා අවුරුදු දෙකක post study work visa එකට ස්ටුඩන්ට් කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන්. නමුත් මෙච්චර කාලයකට UK වල post study work visa scheme එකක් තිබුණේ නැහැ. හැබැයි දැන් ඔයාලට සුබ ආරංචියක් තියෙනවා කියන්නේ ඒ තමයි 2021 ජුලි මාසයේ ඉඳලා UK වල post study work visa scheme එකක් පටන් ගෙන තියෙනවා. ඒක යාලා නම් කරලා තියෙන්නේ graduate visa කියලා. මේකේදී ඔයාලට අවුරුදු දෙකක අවස්ථාවක් හම්බෙනවා. තමන් කැමති job එකක් UK වල නැවතලා ඉඳලා හොයාගන්න. මේ අවුරුදු දෙකකින් පස්සේ ඔයාලට පුළුවන් job එකක් හොයාගත්තට පස්සේ UK වල work visa scheme එකට පස්සේ මාරු වෙන්න. ඒක සාමාන්‍යයෙන් අපි හඳුන්වන්නේ tier 2 sponsored visa කියලා. ඒ visa එක අපිට ලබා ගන්න පුළුවන් job එකක් හොයාගත්තට පස්සේ. මේ channel එකට තාම subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා subscribe කරන්න. මොකද මේ channel එක grow වෙන්න ඒක ගොඩක් බලපානවා. අලුතින් upload කරන videos ඒ වෙලාවෙදිම දැනගන්න අවශ්‍ය නම් notification bell icon එකත් දැන්ම click කරන්න. අපි මේ ගැන වැඩිදුර විස්තර දැන් කතා කරමු. මේ නිවුස් එක මුලින්ම අපිට දැනගන්න හම්බුනේ 2019 අවුරුද්දේදී ඔයාලට දැන් මෙතෙන්දි පේනවා වගේ UK 2-year post study work visa එකක් international students අට announce කරා. So මේක ගොඩක් හොඳ නිවුස් එකක් ඉස්සරහට UK වල studies කරන්න ඉන්න යන ළමයින්ට. මොකද දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ tier 4 student visa එක හම්බුනාම ඔයාගේ studies complete කරලා ඉවරනායින් පස්සේ මේ post study work visa නැත්නම් graduate visa එකට apply කරන්න. So ඔයාලට මේ වෙබ්සයිට් එකට ගියාම බලා ගන්න පුළුවන් ඒකට graduate visa කියන්නේ මොකක්ද? ඒකට අදාළ details ඔයාගේ eligibility criteria එක මොකක්ද? ඔව් මේකේ මුලින්ම කියලා තියෙනවා ඕනම student කෙනෙක්ට UK වල 2-year graduate visa එකකට apply කරන්න පුළුවන් කියලා. අපි බලමු මොකද්ද මේකේ eligibility criteria එක කියලා. මොකද ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. මෙතෙන්ද කියලා තියෙනවා ඔයා අනිවාර්යෙන්ම UK වල ඉන්න ඕන මේ visa එකට apply කරන මොහොත. ඒ කියන්නේ ඔයා tier 4 student visa එක අරගෙන UK වල study කරන්න ගිහිල්ලා tier 4 visa එක expire වෙන්න කලින් මේ graduate visa එකට apply කරන්න ඕන. ඒ කියන්නේ ඒක තමයි මුලින්ම කියලා තියෙන්නේ you should be in the UK, right? So ඊට පස්සේ මේක කියලා තියෙනවා your current visa is a student visa or a tier 4 student visa, right? ඒ කියන්නේ අනිවාර්යයෙන්ම tier 4 student visa එකක් තියෙන ළමයෙක් වෙන්න ඕන. ඒ වගේම කියලා තියෙනවා ඔයා UK වල bachelor's degree එකක් follow කරලා තියෙනවද? එහෙම නැත්නම් post graduate degree එකක් follow කරලා තියෙනවද? මේ ඕනම program එක follow කරලා තියෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම tier 4 student visa එකක් හම්බෙලා තියෙනවා. ඒක නිසා මේ tier 4 student visa එක ඉවර වෙන්න අන්තිම කාලෙදී ඔයාට පුළුවන් මේ graduate visa scheme එකට apply කරන්න. ඊපස්සේ ඒක කියලා තියෙනවා ඔයාගේ course එක සම්පූර්ණ successfully complete කරලා තියෙනවා කියලා. So ඔයාට මේ graduate visa එක අරගෙන කොච්චර කාලයක් ඉන්න පුළුවන්ද? ඒක තමයි ඊළඟට මෙතෙන්ද කියලා තියෙන්නේ. අවුරුදු දෙකක් වෙනකන් මේ graduate visa එක valid. So මේකෙන් කියන්නේ නැහැ ඔයාට work visa හම්බෙලා කියලා. මොකද UK වල work visa කියන්නේ tier 2 sponsored visa කියන එක. So මේ graduate visa එකෙන් කරන්නේ ඔයාට අවුරුදු දෙකක් දෙනවා. ඔයාට කැමති job එකක් apply කරලා හොයාගන්න. So මේ අවුරුදු දෙක ඇතුළත ඔයා job එකක් හොයාගත්තන් පස්සේ ඔයාට පුළුවන් මේ අවුරුදු දෙක ඉවරුනායින් පස්සේ tier 2 sponsored visa scheme එකට මාරු වෙන්න. So ඒක තමයි මෙතෙන්දි මේ කියලා තියෙන්නේ. තව එක වැදගත් දෙයක් තමයි ඔයා masters වගේ කරලා නැත්නම් undergraduate කරලා මේකට apply කරනවා නම් ඔයාට අවුරුදු දෙකක් හම්බ වෙනවා. නමුත් ඔයා PhD එකක් දැනට UK වලදී කරනවා නම් ඔයාට අවුරුදු 3ක් මේ graduate visa scheme එකෙන් හම්බ වෙනවා. So ඒකත් වැදගත් දෙයක් අපි හැමෝටම දැනගන්න. So අනිත් වැදගත් දේ තමයි මෙතනද කියලා තියෙනවා අනිවාර්යයෙන්ම ඔයාගේ tier 4 student visa එක ඉවර වෙන්න කලින් මේ visa එකට apply කරන්න ඕන. මේකේ තව දෙයක් කියලා තියෙනවා මොන වෙලාවෙද මේක apply කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ඔයාගේ university එකෙන් confirm කරනවා නම් ඔයාගේ course එක successfully complete කරලා ඉවරයි කියලා අන්න ඒ වෙනකොට ඔයාට පුළුවන් මේ graduate visa scheme එකට apply කරන්න. ඔයාට graduation ceremony එක වෙනකන් ඉන්න අවශ්‍ය නැහැ. ඔයාගේ university එකෙන් confirm කරනවා නම් ඔයා exams එකම complete කරලා ඉවරයි. ඔයා successfully complete කරලා ඉවරයි කියලා එතකොට පුළුවන් ඔයාට graduate visa එකට apply කරන්න.
ඊට අමතරව මේ වෙබ්සයිට් එකේ කියලා තියෙනවා කොච්චර මුදලක් යනවද ඔයාලට මේ වීසා එකට ඇප්ලයි කරන්න ඒ වගේ වැදගත් දේවල් ඊට තව දේවල් මේකේ තියෙනවා ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකට ආවොත් සියලුම විස්තර දැනගන්න ඊට අමතරව තව වැදගත් වෙබ්සයිට් එකකට ඔයාලා පෙන්නන්නම් ඒක තමයි find a masters කියන වෙබ්සයිට් එකේදී ඔයාලට තව විස්තර දැනගන්න පුළුවන් මොනවද අහලා තියෙන frequent questions මේක සම්බන්ධව ඒක ගැන තමයි මෙතෙන්ද කියලා තියෙන්නේ බලමු මොනවද අහලා තියෙන frequent questions මුලින්ම අහලා තියෙන්නේ මේ වීසා කාටද වැලිඩ් වෙන්නේ කියලා මේක ඕනම ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන් ඔයා අන්ඩර්ග්‍රැජුවේට් කෝස් එක ඉවර කරලා වෙන්න පුළුවන් එහෙම නැත්නම් පෝස්ට් ග්‍රැජුවේට් කෝස් එක එහෙම නැත්නම් PhD ප්‍රෝග්‍රෑම් එක ඉවර කරලා වෙන්න පුළුවන් ඔයාලට tier 4 ස්ටුඩන්ට් වීසා එක තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ ප්‍රෝග්‍රෑම් එක සක්සස්ෆුලි කම්ප්ලීට් කරලා ඉවර වුණාන් පස්සේ මේ වීසා එකට ඇප්ලයි කරන්න පුළුවන් ඊට පස්සේ මේ කියලා තියෙනවා do I need a job offer or job offer එකක් තියෙන්න ඕනද මේ visa එකට apply කරන්න නැහැ එහෙම අවශ්‍යතාවයක් නැහැ මම කලින් කිව්වා වගේ මේක work visa එකක් නෙමෙයි මොකද UK වල work visa කියන්නේ tier 2 sponsored visa එකට so මේක graduate visa එකක් අලුතෙන් හඳුන්වා දුන්න visa scheme එකක් ඕනම ළමයෙක්ට අවුරුදු දෙකක් UK වල රැඳිලා ඉඳලා තමන්ට කැමති job එකක් හොයාගන්න so මේ visa එක හරහා ඔයාලට ඕනම job එකකට apply කරන්න පුළුවන් ඊට අමතරව මේ වෙබ්සයිට් එකේ තවත් questions අහපුවා පෙන්නලා තියෙනවා සහ ඒවට උත්තර පෙන්නලා තියෙනවා ඒ නිසා මේකත් වැදගත් වෙබ්සයිට් එකක් ඔයාලට මෙතෙන්ට ඇවිල්ලා බලා ගන්න පුළුවන් මොනවද ඒ අහලා තියෙන ප්‍රශ්න සහ ඒවට අදාළ විස්තර උත්තර මොනවද කියලා ඔයාලට දැනගන්න අවශ්‍ය අලුත් දේවල් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මම කමෙන්ට් සාමාන්‍යයෙන් කියවනවා ඒ වගේම තමයි මේ හැම කමෙන්ට් එකකටම උත්තරයක් සපයන්න මම ගොඩක් වෙලාවට උත්සාහ කරනවා එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බෙමු